හායි යාළුවනේ සුබ දවසක් ඔයාලට මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද eBay එකේ drop shipping කරද්දී ඔයාලා item එකක් list කරන්න කියලා. මෙතන අපි ඉස්සෙල්ලාම මම ආයෙ පෙන්නොත් මම ඉන්නේ eBay එකේ මගේ site එකේ. මේකෙදි මෙතන තියෙනවා sell කියලා. මේ sell කියන එක ළඟට ගිහින් ක්ලික් කරපුවාම මේ වගේ item එකක් list කරන්න පටන් ගන්න පුළුවන්. ඊට කලින් ඔයාලා හොයාගන්න ඕනේ ඔයාලට sell කරන්න හොඳ item එකක්. මම හොයාගත්ත item එකක් තියෙනවා. මම කියලා දෙන්නම් මේක කොහොමද කරන්නේ කියලා. මේකේ මම extension එකක් දාගෙන තියෙනවා Ali download කියලා. ඒකෙන් මගේ මේ image ටික download වෙනවා. මේ Ali extension එකෙන් ඒක ක්ලික් කරපුවාම මේ තමයි මම හොයාගෙන තියෙන item එක. මේක lipstick කීපයක් තියෙන්නේ. මම මේ item එකක් හොයාගන්නේ කොහොමද හොඳ item එකක් හොයාගන්නේ කොහොමද කියලා ඔයාලට ඊළඟ වීඩියෝ එකකින් කියලා දෙන්නම්. ඉස්සෙල්ලා මම මේක list කරන්න හදන්නේ. ඉස්සෙල්ලා අපි මේ හොයාගත්ත මේකේ තියෙන item එකේ topic එක copy කරගන්නවා. copy කරගෙන select කරලා copy කරගෙන මේ සාමාන්‍යයෙන් අකුරු 81 word counter කියලා මම දාගෙන තියෙන word count එක. මේ කියන්නේ අපි අකුරු ගණන් කරන්න පුළුවන් එකක්, වචන ගණන් කරන්න පුළුවන් එකක් count කරන්න. ඒකට දාගෙන අපිට ඕන නැති වචන අයින් කරලා මේක වචන 80කට එන්න හදා ගන්න. සාමාන්‍යයෙන් eBay එකේ දාන්නේ වචන 80ක එකක්. අපි මේ එක වගේ වචන තියෙනවා ඒව අයින් කරලා මේක අපිට හොඳ topic එකක් අපි හදා ගන්න ඕනේ. එතන වචන 92ක් මේ characters අඩු වෙනකොට මෙතන පෙන්නනවා කීයද තියෙන්නේ කියලා. මෙතනින් මේ වචනෙත් අයින් කරනවා. මේ වගේ තමයි මම හදාගත්ත topic එක තියෙන්නේ. මේක දැන් copy කරලා දැන් අපේ listening එක පටන් ගන්නයි තියෙන්නේ. මේ listening එකේ මෙතන මේ තියෙනවා හැම එකකම තරු ලකුණක් රතු පාටින් දාලා ඔයාලට හොඳට පේනවා ඇති. ඒ තරු ලකුණ තියෙන්නේ අනිවාර්යයෙන්ම අපි මේකේ fill කරන්න ඕනි කියලා. අනිවාර්යයි ඒවා fill කළ යුතුමයි. ඒ තියෙන ඒවා ටික. මෙතන මම title කියන එක දැන් දාලා ඉවරයි. එයාලා automatically මේකේ අරන් තියෙනවා. ඊට අමතරව මේ category එකත් එයාලා select කරලා දීලා තියෙනවා. මම හිතනවා මට ඒ category එක හරි කියලා auto select කරපු එක. ඊට පස්සේ මෙතන තියෙනවා condition එක. condition එක new with box කියලා තියෙනවා. new with box හරි new with tag කියලා හරි තියෙන එකක් තමයි ගන්න ඕනේ. ඊළඟට ආයෙ තියෙන මේ තරු ලකුණු photos ටික දා ගන්න ඕනේ. මම දැන් අර photos ටික download කරලා තියෙනවනේ. මම මේ download කරලා තියෙන photos ටික බලමු අපි ඒ ටික. මේ තියෙන මම ගත්ත photos. සාමාන්‍යයෙන් මේකට photos 12ක් විතර තමයි දාන්න ඕනේ. මෙතන එක වගේ photos ගොඩක් තියෙනවා. අපි මේවා delete කරලා අපිට අවශ්‍ය photos ටික විතරක් අපි තියා ගන්න ඕනේ. එහෙම බලලා අපිට උවමනා ෆොටෝස් ටික විතරක් අපි ෆොටෝස් 10ක් විතර වෙන්න මේක වගේම ෆොටෝස් තියෙනවා. ඒවා ඔක්කොම අයින් කරලා ෆොටෝස් 10ක් තියාගත්තාම ඇති. මේ වගේ ප්‍රමාණයක් තිබාම ඇති. මේ වගේ මේ එක වගේ මේවා තියෙනවා නම් ඒව අයින් කරන්න ඕනේ.
මම හිතනවා මට මේ ෆොටෝස් ටික ඇති. මේ ෆොටෝස් වල අපි හැම එකක්ම රීනේම් කරන්න ඕනේ. ෆොටෝස් රීනේම් කරලා නම්බර්ස් දාගන්න ඕනේ 1 2 3 කියලා. මම 1 2 3 කියලා දාගන්න. මම මෙතන ඔයාලට පෙන්නන්න හින්දා කීපයක විතරයි මේ රීනේම් කරන්නේ. ඊට අමතරව මේ ෆොටෝස් වල ක්ලියර් කරගන්න ඕනේ. ඒ කියන්නේ මේ ෆොටෝ එකක වෝටර්මාක් ඒ වගේ දේවල් තියෙන හින්දා මේ ෆොටෝ ක්ලියර් කරගන්න ඕනේ. මම ඊළඟ වීඩියෝ එකේදී ඔයාලට කියලා දෙන්නම් මේ ෆොටෝ කොහොමද ක්ලියර් කරගන්නේ කියලා. මම 6ක් හදාගත්තා. දැනට මම මේ ෆොටෝස් ක්ලියර් කරන්න නැතුව තමයි දැන් දාන්නේ. මෙතන ඇඩ් ෆොටෝ වලට ගිහිල්ලා ෆොටෝ ක්ලියර් කරන්නේ කොහොමද කියලා මම ඊළඟ වීඩියෝ එකකින් ඔයාලට කියන්නම්. ඇඩ් ෆොටෝ වලට ගිහිල්ලා ඔයාලගේ මේකේ තියෙන ෆොටෝස් ටික සිලෙක්ට් කරලා මේ ෆොටෝස් ටික සිලෙක්ට් කරලා ගන්නවා. මම ෆොටෝස් 4ක් සිලෙක්ට් ඒ වගේ ෆොටෝ එකක් දාගන්න පුළුවන්. ඊට අමතරව ඊළඟට තියෙන්නේ මේ බ්‍රෑන්ඩ් කියන එක ෆැෂන් කියලා තියෙන්නේ. ඒක අන්බ්‍රෑන්ඩඩ් කියලා දාගන්න ඕනේ. ඊට අමතරව මෙතන තියෙන සියල්ලම අත්‍යවශ්‍ය නැහැ. නමුත් දාන එක ඔයාගේ අයිටම් එක සේල් කරගන්න වැදගත් වෙනවා. ඔයා යාලි එකේ හොයාගත්ත අයිටම් එකේ ඩිස්ක්‍රිප්ෂන් මෙතන තියෙනවා ඕවර්විව් කියලා. ඊට පස්සේ තියෙනවා ස්පෙસિෆිකේෂන් කියලා. මේ ස්පෙસિෆිකේෂන් වලට ගිහලා තියෙනවා. ඒ කියන්නේ කන්ට්‍රි එක, මැනුෆැක්චරින් කන්ට්‍රි එක, බ්‍රෑන්ඩ් එක, ලිප්ස්ටික් එක, ටයිප් එක මොනවද, බෙනිෆිට්ස් මොනවද, ඒ වගේ දාලා තියෙනවා. ඒවා ඔයාට මේ තියෙන ටිකේ දාන්න පුළුවන්. මේ තියෙන ඒ වගේ ටයිප් එක මේක ලිප්ස්ටික් ඒ වගේ තියෙනවා. මේව සිලෙක්ට් කරලා දාන්න පුළුවන්. මේකේ කලර්ස් දානවා, ෂේඩ් එක අහනවා, ඉෆෙක්ට්ස් මොනවද තියෙනවද කියලා අහනවා. එතකොට මේ හැමදේම ඔයාට මේ තියෙනවා මේවා ස්ටික් කියලා දාන්න පුළුවන්. මේ හැමදේම සිලෙක්ට් කරලා දාන්න පුළුවන්. දාලා ඒ ටික ඇඩ් කරගත්තට පස්සේ ඔයාට ඇඩිෂනල් මොනවා හරි ඇඩ් කරන්න ඕන නම් මේ ෂෝ ඇඩිෂනල් ඔප්ෂන් කියන එක සිලෙක්ට් කරලා ඒකේ දාන්න තියෙනවා අනිවාර්යෙන්ම මේ ෂෝ ඇඩිෂනල් එකේ මැනුෆැක්චරින් කන්ට්‍රි එක. ඒක චයිනා කියලා දාන්න. ඊට අමතරව එක්ස්පයර් ඩේට් එක සාමාන්‍යයෙන් මේක බලන්න පුළුවන්. ආගේ අයිටම් එක බලපුවම කොච්චර කාලයක් මේක එක්ස්පයර් වෙනවද, කොච්චර කාලයක් යූස් කරන්න පුළුවන්ද කියලා මේ ඕවර්විව් වලත් ඇත්තද බලා ගන්න පුළුවන්. ඒ බලපුවහම මේ සාමාන්‍යයෙන් 3 years වගේ තමයි තියෙන්නේ සෙල්ෆ් ලයිෆ් එක. එතකොට 3 years කියලා එක්ස්පයර් ඩේට් එකක් දාන්න ඕනේ. ඒ ටික දාගත්තාම ඊළඟට ආයෙ තියෙනවා අයිටම් ඩිස්ක්‍රිප්ෂන් එක. අයිටම් ඩිස්ක්‍රිප්ෂන් එකත් මෙතන තියෙන මේ අයිටම් ඩිස්ක්‍රිප්ෂන් එක මේක කොපි කරලා මේක ඔක්කොම ටික සිලෙක්ට් කරලා ඔයාට මෙතන පේස්ට් කරගන්න පුළුවන්. නමුත් මේ අයිටම් ඩිස්ක්‍රිප්ෂන් එකයි මේ ඔක්කොම ටික සිලෙක්ට් කරලා මෙන්න මේ වගේ. නමුත් මේක දාලා මේවට ඔයාට පුළුවන් මේ වගේ තියෙන වෝටර්මාක් එහෙම මේ සියල්ල අයින් කරලා දාගත්තොත් ඔයාට ඔයාගේ අයිටම් එකේ සේෆ්ටි තියෙනවා. account එක සස්පෙන්ඩ් වෙන්නේ නැහැ. සස්පෙන්ඩ් වෙන්න ප්‍රධානම හේතුව තමයි eBay එකේ මේ වෝටර්මාක් තිබුණොත් අනිවාර්යයෙන්ම සස්පෙන්ඩ් වෙනවා. ඒ හින්දා මේකෙදි මම මේක ෆික්ස් ප්‍රයිස් කියලා දාන්න ඕනේ. ෆික්ස් ප්‍රයිස්. මෙතන ඩියුරේෂන් එක මෙතන buy it now price එක අපි සාමාන්‍යයෙන් දැන් මම දාන්නේ මේකේ ප්‍රයිස් එක 10යි 14යි 10යි 37යි. මම දානවා මේක
මගේ ප්‍රොෆිට් එකකුත් මම තියාගෙන එකට එකක් 20යි 17කට වගේ මම දානවා. ක්වොන්ටිටි එක ඔයාලට ඕන ගාණක් දාන්න පුළුවන් 1යි හෝ 2යි ක්වොන්ටිටි එකක් ප්‍රමාණය. ක්වොන්ටිටි එක දාන්න කලින් මෙතන බලන්න මෙතන තියෙනවා මේ අයිටම් එකේ කොච්චර ක්වොන්ටිටි එකක් මේ වෙලාවේ අවైలබල් තියෙනවද කියලා. මෙතන පෙන්නනවා මේ ක්වොන්ටිටි එකෙන් තියෙනවා 2748ක් pieces. ඉතින් ඒ හින්දා මම දානවා 2ක් කියලා. ක්වොන්ටිටි එක අඩු වේ වගේ එහෙම දාන්න එපා. ඒ වගේ අයිටම් ලිස්ට් කරන්නත් එපා. හරි ඊට පස්සේ දැන් මම ක්වොන්ටිටි එක දැම්මා. ඊට පස්සේ ඔයාලා සාමාන්‍යයෙන් ඊළඟට පේමන්ට් ඔප්ෂන් එක PayPal ලින්ක් කරලානේ තියෙන්නේ eBay එකට. මම ඊළඟ දවසේ eBay account එකක් හදන හැටි ඒ ටික කියලා දෙන්නම්. PayPal එකට ටික් කරනවා. ඒවා සාමාන්‍යයෙන් ටික් වෙලා තියෙන්නේ require immediately payment with buy it now කියන එක ටික් කරනවා. ඊට පස්සේ domestic return accepted කියන එක ක්ලික් කරනවා. ඒක 30 days කියලා දාන්න ඕනේ. ඊට පස්සේ buy again තමයි return එකට අපි return කරන එකට cost එක යන්නේ buy again. ඊළඟට international return accepted කියලා දාලා තියෙනවා. international returns accepted කිව්වම ඒකත් යන්නේ ඒකට ටික් කරලා ඒකත් 30 days ඇතුළත දවස් 30ක් ඇතුළත අපි ඒක රිටර්න් කරනවා කියලා කියන්නේ. මේ shipping එකට cost එක යන්නේ buy again කියලා. මෙතන තියෙනවා seller or buyer. මෙතන buyer කියලාමයි අපි දාගන්නේ. ඊට අමතරව flat same cost to all buyers කියන එක තමයි අපි දාන්නේ. same cost to all buyers කියන එක දාලා එක දානවා. ඊළඟට මේ economic shipping මෙතන දානවා service එක economic shipping from China, Hong Kong, Taiwan to worldwide 11 to 35 business days කියන එක තමයි දාන්නේ. ඒක සිලෙක්ට් කරනවා. සිලෙක්ට් කරලා ඔයාලා free shipping දෙනවා නම් free shipping ටික් කරන්න. නැත්නම් මම මේක free shipping දෙන්නේ නැහැ. මම ඒ හින්දා ඒකේ ටික් එක අයින් කරනවා. shipping cost එකක් දානවා නම් මෙතන දාන්න. shipping cost එක මම දානවා $5යි 20ක් විතර. ඊට international shipping එකත් අපි මේකේ දානවා handling time එක අත්‍යවශ්‍ය දෙයක්. මේ handling time එක කියන්නේ අපි කොච්චර දවසකින් මේ item එක ship කරනවද කියලා. handling time එක සාමාන්‍යයෙන් 5 business days කියලා තමයි අපි දාන්නේ. සාමාන්‍යයෙන් 5 or 4 business days දාන්න පුළුවන්. ඊට වඩා වැඩි ගණනක් ගන්න එපා. මෙතන international shipping එක තියෙනවා. ඒක same cost to all buyers තමයි අපි ඒකටත් දාන්නේ. ඊට අමතරව ship කරනවා අපි world wide ship කරනවා. ඊට පස්සේ මේක ඒකේ දාන්නේ service එක economic shipping from China, Hong Kong, Taiwan to worldwide. මම cost එකක් දානවා. මම අතන දැම්මා වගේම $5යි 20ක්. ඊට අමතරව ඊළඟට මේවා අපි අනිවාර්ය නැහැ මේවා ෆිල් කරන එක. මෙතන තියෙනවා country list එකේ මෙන්න මේ වගේ එනවා. මේ වගේ අපම මේ domestic කියලා තියෙනවා, Hawaii කියලා තියෙනවා. ඒ ටික අයින් කරන්න ඕන. OPPO, APO, FPO කියන තියෙනවා. ඒකත් අයින් කරන්න ඕනේ. US ඒකත් අයින් කරන්න ඕනේ. මේකේ ඇෆ්‍රිකා වල ඇෆ්‍රිකාත් අපි අයින් කරනවා. ඒසියා වල තියෙනවා ඇෆ්ගනිස්තාන්, බංග්ලාදේශ්, චයිනා, හොංකොං, ඉන්දියා, ඉන්ඩොනීසියා, ඉරාක්, कुवैत, पाकिस्तान, ओमान, नेपाल මේ කන්ට්‍රීස් ටිකට අපි යවන්නේ නැහැ මේ වගේ කන්ට්‍රීස් වලට. ඊළඟට මිඩල් ඊස්ට් දාලා තියෙන්නේ.
ඊළඟට සෙන්ට්‍රල් ඇමරිකාවෙන් කැරිබියන් තියෙන එකේ ඊට අමතරව ජමයිකා මේ කන්ට්‍රීස් වලට අපි යවන්නේ නැහැ. ඒව සිලෙක්ට් කරලා සවුත් ඇමරිකාවල බ්‍රසීල් වලට යවන්නේ නැහැ, චිලි වලට යවන්නේ නැහැ. පේරු යවන්නේ නැහැ. පැරගුවේ යවන්නේ නැහැ. මේ ටිකට අපි යවන්නේ නැහැ. ඊට පස්සේ ඔසියානාවලදී ෆිජි යවන්නේ නැහැ. සවුත් ඒෂියාවල අපි ඒවා සිලෙක්ට් වෙලා තියෙන්නේ. නෝර්ත් ඇමරිකා ඒ ටික හරි. ඊළඟට මෙතන PO box කියන එක සිලෙක්ට් කරන්න ඕනේ. ඒකටත් යවන්නේ නැහැ. මේ ටික තමයි අපි යවන කන්ට්‍රීස් තියෙන්නේ. අපි යවන්න නැති කන්ට්‍රීස් මෙතන සිලෙක්ට් කරලා පෙන්නනවා. මේක සේව් දෙන්න ඕනේ. සේව් and close. ඒ දුන්නාම මෙතන පෙන්නනවා අපි යවන්නේ නැති කන්ට්‍රීස් ටික. වීඩියෝකින් ඒ කන්ට්‍රීස් සම්බන්ධව වීඩියෝ එකක් කරන්න. ඊළඟට මේ item location එක මගේ තියෙන ශ්‍රී ලංකා කුරුණෑගල කියලා. මේක අපි දාන්න ඕනේ චයිනා. මේක අපි දාන්න ඕනේ චයිනා ෂෙන්හයි කියලා. අපි චයිනා ෂෙන්හයි වල ඉඳන් සේල් කරන විදිහට තමයි මේක දාන්නේ අපේ අයිටම් එක. ඊට පස්සේ ඔයාලට මෙතන තියෙන කිසිම දෙයක් නැහැ දාන්න. මේ ඔක්කොම දාපුවාම අපි වැරදිලාවත් දෙයක් දාලා තියෙනවා නම් මෙතන ෆීස් කියන තැන මෙතන කොස්ට් එකක් ඇඩ් වෙනවා. නමුත් කොස්ට් එකක් ඇඩ් වෙන්න බෑ හරි විදිහට ලිස්ටින් එක දාලා නම්. ඊට පස්සේ අපි මේ ලිස්ටින් එක මම මගේ ලිස්ටින් එක දැම්ම ලිස්ට් කරන්නේ නැහැ. සේව්